නෝඩ්පෑඩ් ප්ලස් ප්ලස් වගේ යොදාගෙන අන්නේ වගේ සරල ටෙක්ස්ට් එඩිට් එකක් නෝඩ්පෑඩ් ප්ලස් ප්ලස් වගේ සරල ටෙක්ස්ට් එඩිට් එකක් යොදාගෙන C++ ප්‍රෝග්‍රෑමින් කරද්දී අපි C++ Windows operating system එකේ install කරලා ඒ Windows operating system එකට හඳුන්වා දෙන්න ඕන මෙන්න මේ ස්ථානයේ තමයි C++ වලට අදාළ compilers ඒ අදාළ දේවල් install කරලා තියෙන්නේ කියලා. මෙතනදී වෙන දේ තමයි ඒ Windows operating system එකේ තියෙන Windows operating system එක හරහා C++ program එකක් ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය environment එක. ඒ පරිසරය සැකසෙන්නේ මේ environment variable එක හරහා. මීට අවශ්‍ය configuration ඊට පස්සේ ක්‍රියාත්මක වෙද්දී තියෙන්න ඕන environment එක අන්න ඒ ආදි වශයෙන් C++ program එක සහ operating system එක අන්තර්ක්‍රියා කරන්නේ මෙන්න මේ environment variable හරහා. ඒ නිසා අපි සරල text edit එකක් කරහා C++ program එකක් කරනවා නම් මේ environment variable හදන එක ඉතා වැදගත් දෙයක්. මේක අපට සරල පියවර කිහිපයකින් කරන්න පුළුවන්. අපි බලමු මොනවද පියවර කියලා. පළවෙනිට අපිට කරන්න ඕන C++ install කරලා තියෙන path එක copy කර ගන්න ඕන. ඒක අපි වීඩියෝ එකේදී බලමු කොහොමද කරන්න කියලා. ඊළඟට තමයි අපි වැදගත්ම දේ තියෙන්නේ system variable එකක් විදිහට මේ copy කරගත් path එක set කරන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් notepad++ හරහා ඒ වගේ notepad++ විතරක් නෙමෙයි ඒ වගේ ඕනෑම සරල editor එකක් හරහා මේ program එක කරන්න. එතකොට මේ වීඩියෝ එකේදී කතා කරන්නේ system variable එක සකස් කරන විදිය වීඩියෝ එකේදී ඉස්සරහට ඒක හදන විදිය තියෙනවා. එහෙනම් ඉස්සරහට වීඩියෝ එක බලන්න. මෙන්න මේ තිරේ දිස්සෙන min.gw get setup එක හරහා අපට C++ install කරගන්න පුළුවන්. මම මේ විදිහට install කරලා තියෙන්නේ. ඒ ගැනත් මම වීඩියෝ එකක් දාන්නම් කොහොමද C++ download කරගෙන install කරන්න කියලා. ඒකත් මේක ASCII දැම්මොත් එහෙම එන දිග වෙන නිසා ඔන්න දැන් මම C++ install කරගෙන තියෙන්නේ. install කරගෙන ඉවරයි නම් අපි දැන් මේක system එක විසින් හඳුනාග තියෙනවද නැද්ද කියලා බලන්න තමයි හදන්නේ. මේකට අපිට කරන්න පුළුවන් cmd command prompt එක open කරගන්න. cmd කියන්නේ command prompt. ඒක ඔන්න ඔහොම open කරගන්න. open කරගෙන මෙතන C++ වලට අදාළ code එක gcc වගේ code එකක් type කරන්න. එතකොට ඔන්න message එකක් එනවා gcc is not recognized as internal or external command operable program or batch file. ඔන්න ඔය වගේ message එකක් එනවා නම් එතනදී C++ system එක විසින් අඳුරගන්නේ නැහැ. හරි දැන් අපි එහෙනම් මෙන්න මේ system variable හදන්න යන්නේ. මේක මුලින්ම close කරගන්න. system variable හදන්න නම් අපි path C++ installation directory bin කියන folder එකේ path එක copy කර ගන්න ඕන. ඒකට මම C කියන drive එකට යනවා. මෙතනදී නම් ඔන්න මට පේනවා min.gw මෙන්න මේ select වෙලා තියෙන min.gw කියන folder එකේ තමයි C++ compilers ඒ අදාළ program තියෙන්නේ. මෙන්න මේ folder එකේ. දැන් මෙන්න මේක වෙන computers වල වෙන තැනක install වෙලා තියෙනවා නම් අපිට දැන් කොහොම හරි හොයාගන්න ඕන මෙන්න මේ bin කියන folder එකේ path එක. ඒකට පොඩි වැඩක් කරන්න පුළුවන්. අපිට මෙතන search කරන්න පුළුවන්. හොයාගන්න අපහසුයි නම් මේ bin කියන folder එක දැන් මෙතනදී නම් හොයාගන්න පුළුවන්. මෙතන gcc වගේ command එකක් type කරලා enter කරන්න. එතකොට ඔන්න අපිට මේ මෙතන application යටතේ gcc කියන තැන හොයාගන්න පුළුවන්. මෙන්න මේ application වල right click කරලා open file location යන්න. එතකොට ඔන්න බලන්න මේ path එක වෙනවා this pc local disk min.gw bin. මෙන්න මේ path එක තමයි copy කරගන්න ඕනේ. මේක select කරලා right click කරලා copy කරන්න. නැත්නම් හෝ වෙනත් shortcut ක්‍රමයකින් හෝ copy කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි path එක copy කරලා තියෙන්නේ. දැන් අපි path එක copy කරගන්න වැඩේ හරි.
ඊළඟට යන්නේ අපි සිස්ටම් වේරියබල් එක හදන්න. මේක ක්ලෝස් කරලා ආයෙ මෙතන සර්ච් බාර් එකට ඇවිල්ලා මෙතන ටයිප් කරනවා environment. ඔක්කොම ටයිප් කරන්න ඕනේ නැහැ. එතකොට වැටෙනවා මෙන්න මෙතන edit the system environment variable. මෙන්න මේකට යනවා. බලන්න එතකොට ලැබෙනවා අපිට system properties කියන එක. system properties වල advanced tab එක යටතේ මෙන්න මේ advanced tab එක යටතේ environment variable කියන option එකට යන්න. ඒ option එක click කරාම option දෙකක් බලා ගන්න පුළුවන් user variable system variable. අපි මෙතනදී මේ system variable එකක් තමයි හදන්න ඕන. system variable යටතේත් variable ගොඩාක් තියෙනවා. එතනදී අපි හොයා ගන්න ඕනේ මේ පල්ලෙහාට මෙහෙම ඇවිල්ලා path කියන එක හොයා ගන්න. මෙන්න මේ path කියන එක edit කරන්න. edit කරලා මෙතන අලුතෙන් එකක් අපි දාන්න නිසා මෙතන new කියන option එක තෝරා ගන්නවා. මෙතන ඊට පස්සේ අපි copy කරගත්තු path එක paste කරන්න හදන්නේ. මේක shortcut උනත් පාවිච්චි කරන්න පුළුවන්. control V එක උනත් press කරන්න පුළුවන්. හරි ඒ වැඩේන් කරායින් පස්සේ මෙතන අපිට okay කරන්න පුළුවන්. ඊට පස්සේ මේකත් okay කරන්න. මේකත් okay කරන්න. ඔන්න දැන් අපි system variable හදලා තියෙන්නේ. දැන් අපිට මේ වැඩේ හරියට වෙලාද කියලා බලා ගන්න පුළුවන්. ආපහු command prompt එක open කරගන්න. cmd දැන් ආයෙ ටයිප් කරලා බලන්න කොයි වගේ මෙසේජ් එකක්ද දෙන්නේ. gcc කියලා ටයිප් කරන්න. අන්න එතකොට එනවා මෙන්න මේ වගේ no input file compilation terminate. compilation terminate කියලා ඔන්න ඔය වගේ මෙසේජ් එකක්. ඒ කියන්නේ compile වීම නවත්තලා තියෙනවා වගේ මෙසේජ් එකක් මෙතනදී අපට දැක ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සිස්ටම් එක විසින් C++ අඳුනාගෙන තියෙන. අපි එහෙනම් ඉදිරි වීඩියෝ වලදී බලමු C++ වලින් ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද සරල ටෙක්ස්ට් එඩිටර්ස් පාවිච්චි කරලා. මේකට අපිට IDE උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු වඩාත් තරමක් දුරට සංකීර්ණ ප්‍රෝග්‍රෑම් කරද්දී notepad++ වගේ එකකින් හරහා අපිට ප්‍රෝග්‍රෑම් එක කරන්න අමාරු වෙලාවට අපි IDE පාවිච්චි කරලා බලමු. විවිධ IDEs තියෙනවා. ඒවත් ඉස්සරහට සාකච්ඡා කරනවා. දැන් මෙතනදී කතා කරේ system variable හදන එක ගැන.